තමා පෙර ජාතිවල නිරේ විඳ දුක් දැනගන්න ලැබේ නම් වඩාත් ඉක්මනින් මිනිසුන් නිබ්බාන වීමට කටයුතු කරා. හරි. දැන් පුබ්බේ නිවාසානුස්සති ඥානය ලැබුණු ගමන්ම තමන්ගේ පෙර විසූ කඳ පිළිවෙල දකින්නවා. එක ආත්මයක රජ වුණ බව දකින්නවා. රජ වෙලා කරපු වැඩ නිසා ආත්ම 100ක් උපත් 100ක් තුල තමන්ට විඳින්න වූ දුක දකින්නවා. ආයි රජ වෙන්න නම් කවුරුවක් කල්පනා කරන එකක් නෑ. ඔව්. ඒ රජ වෙන හැටියට කරපු දේ රාගයෙන් ද්වේෂයෙන් මෝහයෙන් ඒ පුබ්බේ නිවාසානුස්සති ඥානයෙන් දකින්නවා. පුබ්බේ නිවාසානුස්සති ඥානය නැති මිනිස්සු තමයි රජ වෙන්න කල්පනා කරන්නේ. ඒකනේ අර තේමිය කුමාරයා රජ වෙන්න කැමති වුණේ නැත්තේ. ඒක නිසා මේ රජ වෙනවා කියන්නේ ලොකුම නිවන වැහෙන දෙයක්. හරි.